ලෙඩ වුණාම ඇයි අපි සුප් බොන්නේ? සුප් බීමෙන් අපේ ශරීරයට ලැබෙන වාසි මොනවද? ලෙඩ වුණාමත් බොන්න හොඳ, ලෙඩ නැති වුණත් බොන්න හොඳ. රස ගුණදායක සුප් ಜಾති දෙකක් හදන ගමන් අපි අද මේ ගැන කතා කරමු. මේ සයිබර් ක්ලිනික්. ඉතින් මම හැම විටම උත්සාහ කරන්නේ ඔබේ එදිනෙදා ජීවිතයට අවශ්‍ය කරන ඒ සෞඛ්‍ය දැනුම ලබා දෙන්න. ඔබ මගේ channel එකට කැමති නම් subscribe කරන්න. ඒ වගේම bell button එකත් මතකතුව click කරන්න මගේ වැඩසටහන් ගැන ඉක්මනටම දැනගන්න. ලෙඩ වුණාම අපිට කෑම කන්න එච්චර ප්‍රියතාවයක් නැහැනේ. කෑම අප්‍රියාව ඇති වෙනවා. ඒ වගේ වෙලාවට අපි බත් ගැන හිතන්නත් ආස නැහැ. ඒ නිසා තමයි කැඳ එකක්, සුප් එකක් ලෙඩ වුණු කෙනෙක්ට දෙන්නේ. දැන් අපි ලෙඩ වුණාම අපි ඒ ලෙඩෙන් ඉක්මනට සුවපත් වෙන්න ඕන නම් අනිවාර්යෙන්ම මේ පෝෂණය සහ ඒ අවශ්‍ය කරන කැලරීස් අපේ ශරීරයට ලැබෙන්නත් ඕනේ. එතකොට අපි නොකා නොපී හිටියාම අපි සුව වෙන්නත් ප්‍රමාද වෙනවා. දැන් සුප් එකක තියෙන වාසිය තමයි අපිට අවශ්‍ය කරන සියලුම පෝෂණය එකතු කරලා ඒ වගේම අපිට අවශ්‍ය කරන කැලරි ප්‍රමාණයත් සහිතව අපිට මේ සුප් එක හදා ගන්න පුළුවන්. මේක බොන්නත් ලේසි. එතකොට ඉක්මනින් සහ පහසුවෙන් කැලරීස් සහ පෝෂණය අපේ ශරීරයට ලබා ගැනීම එක ක්‍රමයක් තමයි මේ දියරමය විදිහට මේ දේවල් ලබා ගැනීම. එතකොට ඒ වාසිය අපිට ලැබෙනවා. දැන් සමහර වෙලාවට අපි අසනීප වුණාම අපේ ශරීරය විචලනයට ලක් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. අපි කියනවා ඩිහයිඩ්‍රේෂන් කියලා. අධික උණ තියෙනවා නම් ඒ වගේම පාචන තත්ත්වයක් වගේ තියෙනවා නම් මේ තත්ත්වය තවත් වැඩි වෙනවා. ඒ වගේම අපි දියර ප්‍රමාණය ඉතා හොඳින් අපේ ශරීරයට මේ කාලයේදී ලබා ගන්නේ නැති නිසාත් අපි විචලනයට ලක් වෙන්න තියෙන අවස්ථාව වැඩි. එතකොට අපි මේ අපිට කෑම බීමත් කන්න බොන්න අපිරිය නම් අර සුප් එකක් විදිහට දියරමය දෙයක් විදිහට මේ අපිට අපේ ඇඟට ඕන කරන වතුර ප්‍රමාණය අපිට ලබා ගන්න පුළුවන්. ඒකත් එක වාසියක්. අසනීප තත්වයක් තියෙනකොට අපි කැමති ටිකක් රස්නෙන් කන්න බොන්න. සුප් එකක් අපි කොහොමදත් රස්නෙන්නේ ගන්නෙ. එතකොට උගුරේ අමාරුව තියෙන කෙනෙක්ට වුණත් සුප් එකක් බිව්වහම හොඳ සනීපයක් දැනෙනවා උගුරට. අසනීප වෙලාවට අපේ ආහාර ජීර්ණයේත් යම් යම් අපහසුතා ඇතිවන්නට පුළුවන්. ඉතින් දියරමය ආහාරයක් විදිහට අපි සුප් එක ගන්න නිසා අපිට ආහාර ජීර්ණයත් පහසු කරවනවා. මේ වගේ වාසි හුඟක් තියෙනවා අපි අසනීපෙන් ඉන්නකොට සුප් එකක් බොන එකෙන්. අපි එහෙනම් බලමු මේ සුප් අපි කොහොමද හදාගන්නේ කියලා. ලෙඩ වෙලා ඉන්න අයට වගේම ලෙඩ නැති අයට වුණත් ඕන වෙලාවක බොන්න පුළුවන් රස ගුණ සුප් එකක් අපි හදන හැටි බලමු. මේ චිකන් සුප් එකක්. මේ සුප් එකට මම ගන්නවා තඹගත්තු චිකන්. ඊට පස්සේ මේ චිකන් ස්ටොක් එක, ඒ වගේම කැරට්, බිත්තරයක්, සුදු ලූණු, ලුණු සහ ගම්බිරිස්. මේව පාවිච්චි කරලා තමයි අපි සුප් එක හදන්නේ. වාචනයේ ලිපේ තියාගෙන මම මේකට බටර් ටිකක් එකතු කර ගන්නවා. ඔබට තෙල් කැමති නම් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් බටර් හරි මාගරින් හරි ඕන දෙයක් මේ සුදු ලූණු ටික ටෙම්පරාදු කරන්න පාවිච්චි කරන්න පුළුවන්. මේකට අර චොප් කරගත්ත සුදු ලූණු ටිකක් දාලා ටෙම්පරාදු කර ගන්නවා. දැන් අපි ලෙඩ වෙලා ඉන්න වෙලාවක අපේ ශරීරයට අවශ්‍ය කරන ශක්තිය ලබා ගැනීම වෙනුවෙන් මේ සුප් එක පාවිච්චි කරනවා නම් අපි මේද කොටසක් මේ සුප් එකට එකතු කර ගැනීම ඉතාම වැදගත් වෙනවා. ඒ අවශ්‍ය කරන කැලරීස් ලබා ගන්න. සුදු ලූණුවයි අපි සුප් එකකට එකතු කරගන්නේ. සුදු ලූණු මගින් අපේ ප්‍රතිශක්තිය වර්ධනය වෙනවා. එහි අඩංගු සල්ෆර් අඩංගු මේ සංඝටක නිසා. ඒ වගේම සුදු ලූණු මගින් අපිට කෑමට ප්‍රියතාවයක් එනවා. අපේ ඇපිටයිට් එක වැඩි කරනවා. සහ අමුතු රසයකුත් කෑමට එකතු වෙනවා. ඉතින් විශේෂයෙන්ම ලෙඩ වෙලා ඉන්න වෙලාවට ඒක හින්දා සුදු ලූණු ටිකක් අපිට කෑමට එකතු කරගන්න පුළුවන් නම් හොඳයි. වගේ මේ දවස්වල හදන අනෙක් හැම කෑමකටත් අපිට පුළුවන් වෙලාවට සුදු ලූණු ටිකක් එකතු කරගන්න. සුදු ලූණු ටික ටිකක් ටෙම්පරාදු වෙනකොට මම චිකන් ස්ටොක් එක මේකට එකතු කරගන්නවා. චිකන් ටික තඹ ගන්නකොට මම වතුර ටිකක් වැඩිපුර තියලා ලුණු සහ ගම්බිරිස් එකතු කරලා තමයි මේ චිකන් කෑලි දෙක තඹ ගත්තේ. මම මේකට අර පොඩියට කපාගත්තු කැරට් එකතු කරනවා. කැරට් වල විටමින් A ඉතා හොඳින් තියෙනවා. ඊට අමතරව විටමින් C සහ පොටෑසියම් වගේ අපේ ශරීරයට අවශ්‍ය කරන දේවල් තියෙනවා. තන්තුමය ගතිය හොඳින් තියෙනවා. සීනියම් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ලෙඩ වෙලා ඉන්න වෙලාවක මේ පෝෂක අපේ ශරීරයට ලබා ගැනීමට හොඳ දෙයක් තමයි කැරට් කියලා කියන්නේ. දැන් මීට අමතරව
ඔබ කැමති නම් නිවිති වුණත් ටිකක් මේ සුප් එකට එකතු කරගන්න පුළුවන්. ඔබේ නිවිති රසට කැමති නම්. නිවිති වලත් ඇන්ටිඔක්සිඩන්ට්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා සහ නිවිති මගින් අපි ලෙඩ වෙලා ඉන්න වෙලාවක අර ලෙඩ රෝග වලට එරෙහිව සටන් කිරීමේ ගුණයකුත් තියෙනවා. දැන් මම මේ සුප් එකට අර තඹගත්තු චිකන් පොඩියට කපලා ඒ ටිකත් එකතු කරගන්නවා. ස්ටොක් එක රත් වේගෙන එනකොට මම හොඳට ගසාගත්තු බිත්තරයක් මේකට එකතු කරනවා. දැන් මේක අර කෑලි ගතියට වගේ හිටින්න ඕනේ මේක එකතු කරනකොට. එතකොට තමයි අර සුප් එක ලස්සනට පේන්නේ. බිත්තරවල අපේ ශරීරයට අවශ්‍ය කරන පෝෂක හැම දෙයක්ම අඩංගුයි. බිත්තර සුදු මදේ අපිට ඕන කරන ප්‍රෝටීන් තියෙනවා. ඒතර බිත්තර කහ මදේ විටමින් D, විටමින් B, ෆෝලේට් වගේ දේවල් තියෙනවා. ඒ වගේම අපේ ශරීරයට ඉතාම හිතකර මේද අම්ල අඩංගු වෙලා තියෙනවා. ඒ නිසා මේක අර මේ පෝෂණය හොඳට පැක් කරපු පුංචි ගුලියක් වගේ දෙයක් තමයි ඇත්තටම මේ බිත්තර කියලා කියන්නේ. දැන් ඊට අමතරව චිකන් මගිනුත් අපිට අවශ්‍ය කරන ප්‍රෝටීන් ලැබෙනවා. සහ විටමින් B අපිට චිකන් වලින් ලැබෙනවා. ඉතින් මේ සියල්ලක් මේ සුප් එකේ අඩංගු වෙනවා. මස් මාළු කන්න කැමති නැති අයට බොන්න හොඳ එළවලු සුප් එකක් තමයි මේ. දැන් මේ එළවලු සුප් එකට ඔයගොල්ලෝ කැමති එළවලුවක් එකතු කරගන්න පුළුවන්. මම එකතු කරගත්තා කැරට්, බෝංචි, එතකොට වට්ටක්ක සහ මේකට පරිප්පු ටිකක් එකතු කරගත්තා. දැන් මේක වතුර ටිකක් තියලා හොඳට තැම්බෙන්න තියන්න ඕනේ. මම 3-5 කුඩු පොඩ්ඩක් මේකට දාගන්නවා. ඒ වගේම ලුණු කුඩු ටිකක් දාගන්නවා. ගම්බිරිස් කුඩුත් ටිකක් දාගන්නවා. සමහරු ඉන්නවා මස් මාළු කන්න නැති වුණාට හාල් මැස්සු ටිකක් එහෙම කනවා. ඉතින් එහෙම අයට හාල් මැස්සු කුඩු ටිකක් එකතු කරගන්න පුළුවන් මේකට. එතකොට 아무තු රසක් වගේම පෝෂණයත් ඉහළයි. මේ ටික සේරම තැම්බුණාට පස්සේ කැමති නම් පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරලා මේක ගන්න පුළුවන්. එහෙම නැත්නම් අර එළවලු කෑලි ගතියට හැපෙන්න කැමති නම් මේ විදිහටම මේක බොන්න පුළුවන්. දැන් ඊට පස්සේ මම මේ එළවලු තඹගත්තු කොටස අයින් කරලා වෙනම වාජනයකට පොල් තෙල් ටිකක් දාලා සුදු ලුණු ටිකක් මේකට ටෙම්පරාදු කරගන්නවා. දැන් සාමාන්‍යයෙන් හුඟක් අය මේ එළවලු සුප් බොන්න එච්චර කැමති නැහැනේ. හැබැයි මේ සුදු ලුණු ටිකක් දාලා ටෙම්පරාදු කරලා ඒ රහ එනකොට ඇත්තටම අර එළවලු සුප් එකේ හොඳ රහක් එනවා. ඉතින් විශේෂයෙන්ම ලෙඩ වෙලා ඉන්නකොට අපි කැමති ටිකක් අර කටට රස දැනෙන විදිහට කන්න බොන්න. ඒ නිසා මම හිතන්නේ ඒක හොඳ ඔප්ෂන් එකක්. අනික් එක තමයි මේ තෙල් එකතු කිරීම මගින් අපිට අර අපේ ශරීරයට අවශ්‍ය කරන ශක්තිය, ඒ අවශ්‍ය කරන කැලරි ප්‍රමාණයත් ලැබෙනවා. සහ සුදු ලුණු මගින් අර මම ඉස්සෙල්ලත් කිව්වා වගේ අපේ ශරීරයට හොඳ ප්‍රතිශක්ති වර්ධක ගුණයකුත් ලැබෙනවා. සුදු ලුණු ටික ටෙම්පරාදු වෙනකොට මම මේකට අර තඹගත්තු එළවලු සහ අනිකුත් ඒ ස්ටොක් එක ඔක්කොම මම මේකට එකතු කරගන්නවා. පරිප්පු එකතු කර ගැනීම මගින් මේ සුප් එකට ප්‍රෝටීන් එකතු වෙනවා. ඒ වගේම අනෙක් එළවලු වලින් අපිට අවශ්‍ය කරන තන්තු සහ ඒ අවශ්‍ය කරන විටමින් ලැබෙනවා. දැන් බිම්මල් උනත් මේකට අපිට එකතු කරගන්න පුළුවන්. බිම්මල් වලිනුත් අපිට ප්‍රෝටීන් සහ අනෙකුත් විටමින් ලැබෙනවා. එළවලු සුප් එකට අන්තිමට දෙහි ටිකක් මිරික ගන්න. රස සහ ගුණ සුප් ජාති දෙකක් හදන හැටි තමයි මම කතා කළේ. ඉතින් ලෙඩ වෙලා ඉන්න අයටත් ඒ වගේම ලෙඩ නැතුව මේ හොඳට ඉන්න අයටත් මේක බොන්න පුළුවන්, රස විඳින්න පුළුවන්. මීට කලිනුත් මම පෝෂණය ගැන වැඩසටහන් කිහිපයක්ම කළා. ඒවයි ලින්ක්ස් මම දාන්නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. මම හැම විටම ඔබේ දිනදා ජීවිතයට ඕන කරන සෞඛ්‍ය දැනුම තමයි ලබා දෙන්නේ සයිබර් ක්ලිනික් ඔස්සේ. ඉතින් ඔබ කැමති නම් මගේ channel එකට subscribe කරන්න, ඒ වගේම bell button එක මතකතුව click කරන්න, notification එක ඉක්මනටම ලබා ගැනීම සඳහා. ගිහින් එන්න මම Dr.DR.